අපේ දරුවෙකුට ඉඳුල් කට ගන්න එකේ සිටම දරුවාගේ පෝෂණය පොඩි වැරද්දක් කරගෙන තියෙනවා. මොකද දරුවෙකුට සාමාන්‍යයෙන් 6 වෙනි මාසයේ විතර කියලා තියෙනවා බත් කවන්න කියලා ආයුර්වේද ග්‍රන්ථ දානවා. මේ බත් කවන්න කියලා බතේ සැහැල්ලු ආකාරයෙන් දෙන්න කියලා තියෙන්නේ. එතකොට නමුත් අද ඉඳුල් කට ගන්නවා කියලා කරන්නේ බත් කවන එක. සාමාන්‍යයෙන් මාස 6ක් විතර දරුවෙකුට බත් එකපාරට දිරවන්නේ නැහැ. නමුත් විය යුතු දේ තමයි ඉඳුල් කට ගන්න එක. අතීතයේ ඉඳුල් කට ගාලා තියෙන්නේ ගෙදර වැඩි හිටියේ අම්මා හෝ තාත්තා ඒ නැකතට කලින් හත් මාළුවත් එක්ක ගෝනබරු 60 වගේ හාලින් සකස් කර බතක් අනුභව කරලා ඒ ඉතුරු වෙච්ච සාරය ඉඳුල් සාරය ඒ කියන්නේ ආහාර සාරය ඒ කියන්නේ ඉඳුල් දරුවාගේ නැකතට කටේ ගාලා තියෙනවා. මේක සතියක් එකමාරක් කරලා දෙලා මෙහෙම බලාපොරොත්තු වෙලා තියෙන්නේ කටට කෙල ඉදීම වැඩි කරනවා. විශේෂයෙන් ශරීරයේ පිටි මේ දිරවීමට අවශ්‍ය එන්සයිම ස්වභාව වීම උත්තේජනය කරලා තියෙනවා. අන්න ඒකට තමයි ඉඳුල් කට ගාලා තියෙන්නේ. ඊට පස්සේ හඳුන්වා දෙනවා ඝන ආහාර. ඝන ආහාර හඳුන්වා දෙන්නේ එකපාරට නෙවෙයි. ඒකට ආයුර්වේද කියන මණ්ඩ පේයා විලේපිගේ අවස්ථා තුනක්. ඒ අවස්ථා තුනදී වෙන්නේ අර කියපු සහල් වලින් අපි හිතමු ගත්ත සහලේ ඉස්සලා දෙන්නේ කැඳ වතුර. කැඳ නේ ඒක වතුර ටික. ඊට පස්සේ දෙන්නේ ඒ කැඳ. ඊට පස්සේ තමයි අර මේ පේස්ට් එකක් වශයෙන් අපි බත් එකක් දෙන්නේ. ඊට පසුව අපි හඳුනා දෙනවා ඒ දරුවට බත් කවන්න. ඒත් බත් කවන්න දෙන්නේ එතනදී ගෝනබරු 60000 වගේ හාල් වර්ගයකින්. මොකද මේ හාල් පිඩු කිරීමේ හැකියාවෙන් යුක්තයි මේ බත. ඒක නිසා දරුවට ලේසියෙන් කවන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපි දරුවට හඳුන්වා දෙන්නේ මේ විවිධ විශේෂ පාන ටික. දැන් බලන්න මෙතන තියෙනවා මෙනේරි කැඳ, තනහාල් කැඳ, එතකොට කාරල්ලන් සුප්, එතකොට මෝරු, එළඟි තෙල්. මේ අය විශේෂයෙන් ගත්තම දරුවාගේ බුද්ධිය වර්ධනය කරන ආහාර ආයුර්වේද පෙන්වලා දීලා තියෙනවා. අපි ගත්තොත් මේ එළඟි තෙල්, එළකිරි, එතකොට ලුණු විල, ගොටුකොළ කියන්නේ බුද්ධි වර්ධක ආහාර. ඒකම දරුවා අසනීපයක් වුණාම අපි මොනවද දෙන්න ඕන කැඳ වර්ග. මොනවද දෙන්න පාන වර්ග. පැහැදිලිවම කියලා තියෙනවා අජීර්ණ තත්ත්වවලදී. ඒ කියන්නේ දරුවාට කැම රුචිය අඩු එතකොට ආහාර දිරීම ශක්තිය අඩු මල බුරුලට යන අවස්ථාවල දෙන්න කියලා තියෙන්නේ බැදිහල් කැඳ. ඊටත් මේ දරුවා කුඩා නම් ඒ දරුවට ඒ වෙලාවේ දෙන්න වී පොරි කැඳ. තවත් අපිට දෙන්න පුළුවන් වී පොරි කැඳ. කැඳ වතුර දෙන්නත් පුළුවන්. ඒ වගේ වෙලාවට සූදුරු කබලේ තම්බල දෙන්නත් පුළුවන්. ඒ වගේම අපි හිතමු දරුවට උණක් හැදුනොත්, සෙම් උණක් හැදුනොත්, හෙම්බිරිසා හැදුනොත්, ඒ වගේ වෙලාවට දීලා දෙන පොල්ලු තම්බගත්ත වතුර. පොල්ලු විශේෂයෙන් සෙමට ගුණදායී ආහාර වගේම ఔෂධයක්. ඒ වගේම දරුවට අපි හිතමු සෙම් රෝගයක් හැදුනා නම් විශේෂයෙන්ම මම කලින් කිව්වා පොල්ලු තම්බගත්ත වතුර. ඒකම එළබටු කොළ කැඳ. ඒක උණ රෝගයක් වුණොත් කොත්තමල්ලි වතුර. තවත් ගත්ත සමහර දරුවන්ට හැදෙනවා සමේ රෝග, පතගාය වගේ. ඒ වගේ වෙලාවට බොහොම හොඳයි වදමල් වතුර, රත්මල් වතුර, ලුණු විල තම්බගත්ත වතුර. ඉතින් අපි මේ උත්සාහ කරන්නේ මේ දරුවෙකුට මෙච්චර ආහාර වර්ග, මෙච්චර පාන වර්ග බොහොම ස්වාභාවික විදිහට දෙන්න පුළුවන්. එහෙම තියෙද්දි අපි ආහාර පැකට් තත්ත්වයට හුරු වෙලා තියෙනවා. ඇයි අපි එහෙම කරන්නේ? එහෙම කිරීමෙන් තමයි අද සමාජයේ දරුවන් පවා දියවැඩියා රෝගවලට නතු වීමේ ප්‍රවණතාවය ඉහළ ගිහිලා තියෙන්නේ.